රයිට් අද කතා කරනවා no skills යටතේ ඔයගොල්ලන්ට 5 එකේ දෙන්න පුළුවන් තවත් සර්විස් එකක් සම්බන්ධව. ඉතින් බිස්නස් එකකට නේම් එකක් දාලා සල්ලි හොයන්න පුළුවන් ක්‍රමයක් සම්බන්ධව තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. මේවා try කරලා බලන්න. මොකද ඔයගොල්ලන්ට තවම හරියට ස්කිල් එකක් හදාගෙන නැතිනම් හරි ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ දේවල් ඔයගොල්ලන්ට try කරලා බලන්න පුළුවන්. no skills යටතේ මේ වගේ දේවල් try කරලා බලන්න පුළුවන්. මේ හරහා ඔයගොල්ලන්ට විශේෂයෙන්ම ෆ්‍රීලාන්සින් සම්බන්ධව විශේෂයෙන්ම Fiverr සම්බන්ධව ඔයගොල්ලන්ට ගොඩාක් එක්ස්පීරියන්ස් එක කියන දේ ලබා ගන්න පුළුවන්. එතකොට කවදාක හරි තමන් ස්කිල් එකක් හදාගත්තා තමන්ට හරි ලේසි Fiverr එකට ගිග් එකක් දාලා හරියටම SEO වෙන්න ගිගයක් දාලා ෆස්ට් පේජ් එකටම රෑන්ක් කරගෙන ඕඩර්ස් ගන්න තමන්ට පුළුවන්. මොකද එතකොට තමන් ස්කිල් එකක් හදාගන්න දවස්වල තමන්ට ඊටාම පහසුවෙන් වැඩ ටික කරගෙන යන්න පුළුවන්. දැම්ම ඉඳලා ඔයගොල්ලෝ Fiverr එකේ no skills සර්විස් එකක් දෙයක් ඔයගොල්ලෝ කරගෙන ගියා නම් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වේවි. ඒකට හේතුව තමයි එතකොට ඔයගොල්ලන්ට වෙනමම ඔයගොල්ලන්ට ඉන්කම් එකකුත් හැදෙනවා මාසෙකට. කියන්නේ සැලකිය යුතු ඕඩර් සංඛ්‍යාවක් ආවත් ඔයගොල්ලන්ට ඇති. මොකද මේ no skills යටතේ මේ සර්විස් වලට ඕනි තරම් ඕඩර්ස් එනවා. හරි. ඉතින් ඒ වගේම තමයි ඊට පස්සේ ඔයගොල්ලෝ මේකේ මෙහෙම ඔයගොල්ලෝ no skills යටතේ සර්විස් දාලා වැඩ කරනකොට ගිග් දාලා වැඩ කරනකොට ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් තව පැය ගාණක් ඔයගොල්ලන්ට දවසකට මහන්සි වෙන්න පුළුවන් තමන්ටම කියලා ස්කිල් එකක් හදාගන්න. හරි. ඉතින් බිස්නස් නේම් එකක් දාලා කොහොමද අපි සල්ලි හොයන්නේ කියලා අපි අද කතා කරමු. Fiverr එක හරහා මේක Fiverr එකේ කරන්නත් පුළුවන් මේ සර්විස් එකේ. ඒ වගේම තමයි මම දැක්ක Canva එකෙත් තියෙනවා. ඒ වගේම තමයි Freelance Upwork freelancing මෙන්න මේ වගේ විශේෂයෙන්ම legit මෙන්න මේ වගේ freelance platform වලත් ඔයගොල්ලන්ට මේ සර්විස් එක දෙන්න පුළුවන් Fiverr එකට අමතරව. හරි. ඉතින් මේක ඊටාම ලේසියෙන් කරන්න පුළුවන් බිස්නස් එකකට නේම් එකක් හදලා දෙන්න. ඉතින් මේකට අපිට සත පහක්වත් වියදම් වෙන්නේ නැහැ. මේක 100%ක් ෆ්‍රී කරන්න පුළුවන්. ඇත්තටම කියනවා නම් මේක මොබයිල් ෆෝන් එකෙන් කරන්න පුළුවන්. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ Fiverr ගිග් එක මොබයිල් ෆෝන් එකෙන් හදාගන්න බැරි අවුල තමයි ගැටලුව තමයි තියෙන්නේ. නැත්තම් මේ සර්විස් එක දෙන්න පුළුවන් ඕගලන්ට මොබයිල් ෆෝන් එකකින් උනත් මේ බිස්නස් නේම් එකක් හදලා දෙන මේ වැඩේ ඕගලන්ට මොබයිල් ෆෝන් එකෙන් ටැබ් එකකින් උනත් මේ සර්විස් එක ඕගලන්ට දෙන්න පුළුවන්. හරි. ඉතින් ඕගොල්ලන්ට පේනවා මම මෙතනදී සර්ච් කරා Fiverr එකට ඇවිල්ලා සර්ච් කරා සර්ච් bar එකේ බිස්නස් නේම් කියලා. එතකොට ඕගොල්ලන්ට පේනවා සර්විස් එක දෙන්න ඕගොල්ලන්ට පේනවා ඇති ඉන්නවා 3639 දෙනෙක් 3639 දෙනෙක් ඉන්නවා. ඉතින් ඕගොල්ලන්ට මෙතනදී මේ කැටගරිස් බලා ගන්න පුළුවන්. මේ බිස්නස් නේම් යටතේ තියෙන කැටගරි බලා ගන්න පුළුවන්. ඊට පස්සේ සර්විස් ඔප්ෂන් බලා ගන්න පුළුවන්. හරි. කම්පැනි, ප්‍රොඩක්ට්, වෙබ්සයිට්, ඇප්, others ඊට පස්සේ ඕගොල්ලන්ට මෙතන ගිහිල්ලා මෝ ගිහිල්ලා තව බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙතන තියෙනවා සේලා ඩීටේල්ස් තියෙනවා. টপ රේටඩ් සේලර්ස් මේ වගේම තමයි level 1, level 2 new sellers ලා කොච්චරක් ඉන්නවද? හරි. ඊට පස්සේ මෙතනින් ඕගොල්ලන්ට මේ බජට් එක බලා ගන්න පුළුවන්. මේ බිස්නස් නේම් හදලා දෙන මේ සර්විස් එකේ බජට් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ බජට් වලින් ඕගොල්ලන්ට අයිඩියා එකක් ගන්න හරි ලේසි. ඒ කියන්නේ මොන බජට් ඒ කියන්නේ බේසික් එක, ස්ටෑන්ඩඩ් එක, ප්‍රීමියම් එක මොන බජට් දාලා තියෙන කට්ටියටද වැඩිම ඕඩර්ස් ඇවිල්ලා තියෙන කියලා එතකොට එතන රිසර්ච් කරලා Tamanටත් ඒ විදිහට තමන්ගේ ගිග් එක හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ඩිලිවර් ටයිම් එක මේකත් ඕගොල්ලන්ට ගොඩක් වැදගත්. ඒ වගේම තමයි ප්‍රෝ සර්විස් එක දෙනවද කොච්චරක් ඉන්නවද? හරි. කොච්චරක් ඉන්නවද ප්‍රෝ සර්විස් එක දෙන්න කියලා ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතනදී ලෝකල් සේලර්ස්ලා ලංකාවේ සේලර්ස්ලා කොච්චරක් ඉන්නවද බිස්නස් නේම් හදලා දෙන්න කියලා ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වෙලාවේ ඔන්ලයින් ඉන්න සේලර්ස්ලා බිස්නස් නේම් මේ සර්විස් එක දෙන්න කොච්චර ඉන්නවද කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන මේ ෂෝට් බයි ගිහිල්ලා ඕගොල්ලන්ට බෙස්ට් සේලර්ස්ලාත් ඒ වගේම තමයි තව නිව් සේලර්ස්ලා කොච්චරක් ඉන්නවද කියලා බලා ගන්න පුළුවන්. හරි. ඉතින් මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට මෙතන සර්ච් කළාම
හරි business name කියලා search කළාම ඔයගොල්ලන්ට පේනවා මේ පහලින් business name මේ service එක ගන්න එන clientලා Fiverr search bar එකේ search කරන විදිහවල් කිහිපයක් ඕගොල්ලන්ට මෙතනදී බලා ගන්න පුළුවන්. business name, ideas, ඊට පස්සේ brand name for business name and slogan. මෙන්න මේ වගේ ඕගොල්ලන්ට පේනවා search කරන විදි කිහිපයක් ඕගොල්ලන්ට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේවා ඕගොල්ලන්ට දාන්න පුළුවන් title එකට. තමන් gig එකේ title එකට මෙන්න මේ වගේ දේවල් ඕගොල්ලන්ට use කරන්න පුළුවන්. ඒ හරහා ඕගොල්ලන්ට orders ලබා ගන්න පුළුවන්. මේකේ ලොකු trips කිහිපයක් තියෙනවා මෙන්න මෙතන මේ search bar එකේ search කරන විදිය සම්බන්ධව මෙතන trips කිහිපයක් තියෙනවා. ඒක ඕගොල්ලන්ට හොයා ගන්න පුළුවන්. නිකන් ඕගොල්ලෝ ඇවිල්ලා මෙන්න මේ විදිහට ඕගොල්ලෝ ටිකක් search කරලා බැලුවාම ඕගොල්ලන්ට මෙතනින් යම් කිසි අපි කියන පොටක් අල්ලා ගන්න පුළුවන්. හරි. ඒ කියන්නේ මේ business name කියලාම නෙවෙයි කට්ටිය search කරන්නේ. හරි. එතකොට තව search කරනවා business name ideas. එතකොට ඕගොල්ලන්ට title එකට මෙතනින් වැඩියෙන්ම search කරන keyword enter කරලා ඕගොල්ලන්ට පුළුවන් තමන්ගේ Fiverr gig එකේ title එක හදාගන්න පුළුවන්. හරි. ඉතින් ඒකත් ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙනවා. ඊට පස්සේ තමයි මෙන්න මෙතන suggest වෙනවා. දැන් අපි මෙතන business name කියලා මෙතනින් අපි search කළාම මෙතන suggest වෙන කිහිපයක් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඕනම කෙනෙකුට තේරෙනවා business name කියනකොට මේක business එකක්. business එකකට ඒ කියන්නේ logo එකක් හදා ගන්නවා කට්ටිය. ඉතින් ඒ වගේම තමයි business card එක designing කරගන්නවා logo, business plan, background remove. ඊට පස්සේ මෙතන තියෙනවා branding. ඊට පස්සේ terms and condition privacy policy. හරි. ඉතින් මෙන්න මේ වගේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන suggest වෙන keyword ටිකත් ඕගොල්ලන්ට දාන්න පුළුවන්. තමන්ගේ මෙතනින් තමන්ට දෙන්න පුළුවන් service පමණයි. හරි. ඒ කියන්නේ තමන්ගේ මේ දැන් තමන් ඒ කියන්නේ ඕගොල්ලෝ දෙන්න යන්නේ business name එකක්නේ. එතකොට ඕගොල්ලන්ට පුළුවන් නම් මෙතනදී ඕගොල්ලන්ට logo design කරන්න පුළුවන් කවුරු හරි ඉන්නවා නම් ඕගොල්ලන්ට my service කියලා දාලා ඒකත් ඕගොල්ලන්ට දෙන්න පුළුවන්. මේක description එක හදනකොට. හරි. ඉතින් මෙතනිනුත් ඕගොල්ලන්ට ගොඩක් ලොකු idea එකක් ගන්න පුළුවන්. ලොකු idea එකක් ගන්න පුළුවන් මෙතනින් මේ suggest වෙන keyword ටික. හරි. ඉතින් මම කිව්වා මේක service එක දෙන්න මේ වෙනකොට ඉන්නවා කියලා 3639 දෙනෙක්. මෙතනදී ඔයගොල්ලන්ට පේනවා top rated salesලාත් ඉන්නවා මේකේ. හරි. ඔයගොල්ලන්ට මේ gigs වෙන වෙනම ඔයගොල්ලන්ට view කරලා බලන්න පුළුවන්. හරි. හොඳට orders එනවා මේකට. හොඳට orders එනවා කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලෝ බලන්න. මොකද මේකේ මේ වෙනකොට service available service එක දෙන්න ඉන්න කට්ටිය තාම අර competition එක ටිකක් අඩුයි. ඒ කියන්නේ මේ service එකට competition එක ටිකක් අඩුයි. ඒ වගේම තමයි අපි බලමු නිකන් local salesලා කොච්චරක් ඉන්නවද කියලා. local salesලා ඉන්නවා ලංකාවේ කට්ටිය ඉන්නවා. right ලංකාවේ කට්ටිය ඉන්නවා 617 දෙනෙක්. ඒගොල්ලන්ටත් හොඳට orders ඇවිල්ලා තියෙනවා. හරි. නිකන් අර ගිහිල්ලා logo design කර කර ඉන්න නැතුව එහෙම නැත්නම් data entry කර කර ඉන්න නැතුව නැත්නම් English typing කර කර ඉන්න නැතුව ඒ කියන්නේ gigs දාලා order එනකම් බලන් ඉන්න නැතුව මේ වගේ දේකුත් try කරන්න. හරි. මොකද ඕගලන්ට සාමාන්‍යයෙන් ඕගලන්ට gig කිහිපයක් ඕගලන්ට Fiverr එකේ දාන්න පුළුවන්. gig 5ක් 7ක් දාන්න පුළුවන්. ඉතින් ඒ දාන්න පුළුවන් gig ටික ඕගොල්ලෝ දාන්න. හරි. දාලා එන service එකට අදාළව එන order එක complete කරලා දෙන්න. හරි. ඉතින් මෙතනදී ඕගොල්ලෝ මේ gig එක දාලා විතරමදි මේක මේ gig share කරන්න ඕනේ. promote කරන්න ඕනේ social media හරහා. හරි. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට Pinterest එක භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි Facebook භාවිතා කරන්න පුළුවන්. forum භාවිතා කරන්න පුළුවන්. හරි. Reddit එක. ඊට අමතරව මේ ගොඩාක් වෙලාවට මේ business name මීට අමතරව මේ business plan. හරි. වෙන මේ වගේ gigs අපිට promote කරන්න පුළුවන්. මේ වගේ service promote කරන්න පුළුවන් අපිට article එකක් හරහා. විශේෂයෙන්ම Wattpad එකේ මීට අමතරව slide share මීට අමතරව medium vocal media වෙන මේ වගේ article sharing network කරා ඔයගොල්ලන්ට පුළුවන් තමන්ගේ gig එක promote කරන්න. ඒ කියන්නේ කිසියම් article එකක් ලියා ගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට article ලියා ගන්න පුළුවන් chat GPT එකෙන්. උදාහරණයක් විදිහට ඔයාලට පුළුවන් business එකක් කොහොමද
අපි ආරම්භ කරන්නේ මෙන්න මෙහෙම ආටිකල් එකක් ඔයාට ලියලා ඊට පස්සේ ඔයාට පුළුවන් බිස්නස් එකට නේම් එකක්. හරි බිස්නස් එකට නේම් එකක්. බිස්නස් එකට නේම් එකක් ඔයාට පුළුවන් ඔයාගේ ගිග් එක දාලා ගිග් එක ෂෙයා ලින්ක් දීලා ඔයාට ඔයාගේ ගිග් එකේ ලින්ක් එක ඔයාට පුළුවන් මීඩියම් එකේ ආටිකල් එකට වෝකල් මීඩියා එකේ ආටිකල් එකට මීට අමතරව වොට්පෑඩ් එකේ ආටිකල් එකට ඔයාට දාන්න පුළුවන්. හරි ඉතින් මේක සුපිරියටම කරන්න පුළුවන් වැඩක්. ඉතින් මේකට ඕඩර්ස් ගන්නත් හරි ලේසි. ඒ වගේම තමයි ඔයගොල්ලෝ Pinterest එකේ නිකන් ගිහලා බලන්න බිස්නස් නේම් කියලා සර්ච් කරලා බලන්න බිස්නස් නේම් හදලා දෙන ඕන තරම් සර්විස් Pinterest එකේ ගිහලා ප්‍රොමෝට් කරලා දෙනවා බිස්නස් ප්ලෑන් මේ වගේ දේවල්. ඉතින් ඔයගොල්ලෝ ටිකක් රිසර්ච් එකක් දාලා මේ වැඩේ කරන්න. මේක සුපිරියටම කරන්න පුළුවන් වැඩක්. හරි ඉතින් දැන් මම කියවා ඕගොල්ලන්ට මේ වැඩේ ෆ්‍රී ඕගොල්ලන්ට කරන්න පුළුවන් කියලා. දැන් කවුරු හරි හිතනවා ඇති අයියෝ අපිට මේ කොහොමද අපි කොහොමද දන්නේ මේ බිස්නස් නේම් එකක් කොහොමද කියලා. ඉතින් අපි ඒ කියන්නේ බිස්නස් නේම් එකක් කොහොමද හදාගන්නේ කියලා ඕනම කෙනෙකුට දැන් කල්පනා කරනවා ඇති. හරි. ඉතින් ක්ලයන්ට් කිව්වහම කොහොමද අපි යාගේ ව්‍යාපාරයට බිස්නස් නේම් එකක් හදලා දෙන්නේ. ඒ බිස්නස් එකට නේම් එකක් හදලා දෙන්නේ කියලා දැන් ඕගොල්ලෝ කල්පනා කරනවා ඇතිනේ. ඉතින් මේක හරි ලේසි. ඉතින් ඕගොල්ලන්ට මේකට සත පහක්වත් වියදම් වෙන්නේ නැහැ. ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට Google එකේ සර්ච් කරන්න. ඕගොල්ලන්ට පුළුවන් Google එකේ සර්ච් කරන්න business name generator free online කියලා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ site භාවිතා කරලා ඕගොල්ලන්ට business name එකක් හදලා දෙන්න පුළුවන්. තමන්ගේ client එන order එකට තමන්ට පුළුවන් මෙන්න මේ site ඔයාට උපයෝග කරගෙන මේ ඕගොල්ලන්ට පේනවා ඇති free business name generator company name ideas. හරි එතකොට ඕගොල්ලන්ට ඊටාම හරි ලේසියෙන් කරන්න පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් හරහා. හරි ඉතින් මේ වෙබ්සයිට් හරහා ඊටාම ලේසියෙන් කරන්න පුළුවන්. ඕගොල්ලන්ට පුළුවන් මේ වෙබ්සයිට් එකක් ඇතුළට ගිහිල්ලා ඕගොල්ලන්ට රෙජිස්ට්‍රේෂන් එක වෙන්න තියෙනවා නම් ඕගොල්ලන්ට රෙජිස්ට්‍රේෂන් එක වෙන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් එක එක බිස්නස් වලට අදාළ හිතන්නකෝ ඕගොල්ලන්ට මොනවා හරි ක්ලෝතින් බිස්නස් එකක් නම් හරිද ක්ලෝතින් බිස්නස් එකක් නම් ඒකට නේම් එකක් ඒ ක්ලෝතින් බිස්නස් එකට නේම් එකක් ඒ වගේම තමයි ඔයගොල්ලෝ හිතන්න මීට අමතරව බියුටි පැත්තේ මොනවා හරි බිස්නස් එකක් නම් ඔයාලට පුළුවන් ඒ බියුටි බිස්නස් එකට නේම් එකක් මේක තමන් ප්‍රැක්ටිකල් ඒ කියන්නේ පුරුදු වෙන්න ඕනේ. ඒ කියන්නේ මේකේ ආව ගමම්ම මේ වීඩියෝ එක දැක්ක ගමම්ම මේකේ ගිග් එකක් දාන්න යන්න එපා. මේ සයිට් වලින් ඔයා පුරුදු වෙන්න. හරිද බිස්නස් නේම් හදන්න ඔයා පුරුදු වෙන්න. හරි මේක ඊටාම ලේසි වැඩක් කරන්න තියෙන. ඒ කියන්නේ ඕගොල්ලන්ට පුළුවන් තව ඕනි නම් ඕගොල්ලන්ට පුළුවන් YouTube එකේ සර්ච් කරලා බලන්න කොහොමද බිස්නස් නේම් හදාගන්නේ කියලා ඔයාට සර්ච් කරලා බලන්න පුළුවන් YouTube එකේ. එතකොට ඔයාට තව ටිකක් අයිඩියා එකක් එනවා. ඉතින් ඔයා දැන් දැක්ක ලංකාවේ අයටත් හොඳට ඕඩර්ස් ඇවිල්ලා තියෙනවා. ලංකාවේ අයටත් හොඳට ඕඩර්ස් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයත් try කරලා බලන්න. මොකද මේ දැන් ලංකාවේ කට්ටියක් තියෙන 617 දෙනයි. හරි 617 දෙනයි ලංකාවේ කට්ටියක් තියෙන. ඒ වගේම තමයි කියන්න ඕනේ ඕගොල්ලෝ මේ ගිග් හරිද මේ දාලා තියෙන මේ ගිග් තියෙනවානේ මේ first page එකටම රෑන් කරලා දාලා දෙන මේ ගිග්ස් තියෙනවා. හරි ඔයගොල්ලෝ මේ ගිග් වෙන වෙනම ඔයගොල්ලෝ ටැබ් වලට මේ view කරලා හරිද ඕපන් කරලා ඔයගොල්ලෝ මේ බලන්න මේ ගිග්ස් කොහොමද හදලා තියෙන්නේ කියලා. හරිද මේ ගිග් කොහොමද හදලා තියෙන්නේ මෙවට කොහොමද මේ ටයිටල් එක දාලා තියෙන්නේ. හරි මේ ටයිටල් එක කොහොමද දාලා තියෙන්නේ මේ ප්‍රොෆයිල් එක කොහොමද හදාගෙන තියෙන්නේ කියලා මේවා ඔයගොල්ලන්ට ගිහිල්ලා වෙන වෙනම බලන්න පුළුවන්. බලලා ඉවර වෙලා හොඳ අයිඩියා එකක් අරගෙන මේ වැඩේ කරන්න පුළුවන්. හරි ඉතින් ඕගොල්ලන්ට මේ සර්විස් එක දෙන්න පුළුවන් no skills යටතේ. ඒ වගේම මම කියන්න ඕනේ මගේ මේ මම මෙතන මගේ thumbnail එකට දාලා තියෙන්නේ $5යි කියලා. හරි. ඉතින් ඕගොල්ලන්ටත් අලුත් කෙනෙක් විදියට ඕගොල්ලන්ටත් අලුත් ගිග් එකක් විදියට මේ සර්විස් එක දෙන්න එන අලුත් කෙනෙක් විදියට අලුත් සේල කෙනෙක් විදියට ඕගොල්ලන්ට $5න් මේ වැඩේ ස්ටාර්ට් කරන්න පුළුවන්. හරි. ඉතින් ඒක නිසා ඒකත් හොඳටම මතකේ තියාගන්න. මොකද එකපාරටම ඔයගොල්ලෝ වැඩි ගණන් වලින් ඔයගොල්ලෝ ස්ටාර්ට් කරන්න එපා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට තියෙනවනේ බේසික් එකක්, ස්ටෑන්ඩඩ් එකක්, ප්‍රීමියම් එකක් කියලා පැකේජස් තියෙනවනේ. මේ පැකේජ් ඔයගොල්ලෝ අඩු මුදලෙන් පටන් ගන්න $5 10 15 අවුලක් නැහැ, ගැටලුවක් නැහැ. ටික කාලයක් ඕඩර්ස් ටිකක් හැදෙනකම්
හරිද? ක්ලයන්ට්ලා ටිකක් සෙට් වෙනකන් ඔයා මේ වැඩේ කරන්න 5 10 15. මොකද මේවට විශාල ලක්ෂ ගණන් අය කරන්න බැහැනේ. මේවා ලේසි වැඩනේ. හරි no skills යටතේ තියෙන ඊටාම ලේසි වැඩ මෙව්වා. ඉතින් try කරලා බලන්න අනිවාර්යයෙන්ම ගොඩ යන්න පුළුවන්. මොනවාම හරි ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් අපේ Telegram group එකට join වෙන්න. Telegram group එකට join වෙන link එක මේ පහළ වීඩියෝ එකේ description එකට දාලා තියෙනවා. හරි. ඉතින් ඒ වගේම තමයි තවම ඔයගොල්ලෝ SL Money Guide YouTube channel එක subscribe කරලා නැත්නම් YouTube channel එක subscribe කරන්න bell button එක all කියලා දාගන්න වීඩියෝ එකක් දැම්ම සැනින් notification එකක් එනවා ඉක්මනටම ඇවිල්ලා වීඩියෝ එක බලන්න පුළුවන්. හරි. ඉතින් මම මේක affiliate marketing සම්බන්ධව වීඩියෝ කිහිපයකින් කතා කරලා තියෙනවා. ඉදිරියටත් affiliate marketing සම්බන්ධ වීඩියෝ ටිකක් මම අනිවාර්යයෙන්ම channel එකට upload කරන්නම්. ඉතින් මේක තමයි වීඩියෝ එක. ගොඩාක් ඉතින් මේක කතා කරන්න දෙයක්වත් නැහැ. ඔයගොල්ලෝ channel එකත් එක්ක දිගටම රැඳිලා සිටින්න. ඔයගොල්ලන්ට දේවල් හොඳ දේවල් කිහිපයක් විශේෂයෙන්ම affiliate marketing freelancing සම්බන්ධව ලංකාවේ කවුරුත් කතා නොකළ දේවල් කිහිපයක් ඔයගොල්ලන්ට free නොමිලේ ඔයගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන් මේ channel එක හරහා. එහෙමනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. free traffic YouTube channel එකකට තව social media කිහිපයක් මම අනිවාර්යයෙන්ම දාන්නම්. අර වෙලාවක් නැහැ අර ඒ කියන්නේ ටයිම් එක නැතිකම තමයි තියෙන්නේ. එහෙමනම් ඉතින් සියලු දෙනාටම ජය වේවා. මේ වැඩේ කරන්න වීඩියෝ එක බලලා නිකන් ඉන්න එපා. මේ වැඩේ පුළුවන් තරම් කරන්න try කරන්න. Fiverr account එකක් හදනකොට ඊටාම සැලකිලිමත් වෙන්න ඕනේ වට එපාවට මේ වැඩේ කරන්න එපා. ඔයගොල්ලෝ Fiverr එකේ account එකක් හදනකොට Fiverr එකට ඔයගොල්ලෝ මුලින්ම මේ Fiverr එකේ තියෙනවා මම ඒකත් මේක කියලාම ඉන්න මේ Fiverr එකේ තියෙනවා මේ Fiverr එකේ තියෙනවා privacy policy. මේ privacy policy ටික ඔයගොල්ලෝ මුලින්ම කියවන්න. හරි. මොකක් හරි කමන්නේ ඔයගොල්ලෝ affiliate marketing කරත් freelancing කරත් ඔයගොල්ලෝ ඒ network එකේ තියෙනවා වෙනමම privacy policy කියලා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට කරන්න ඕන දේ නොකරන්න ඕන දේ. හරි. එතකොට ඔයගොල්ලෝ කරන්න ඕන දේ විතරක් කරන්න එපා කියන දේ කරන්න යන්න එපා. එහෙම වුණොත් ඕගොල්ලන්ට මේ වැඩේ කරන්නත් බෑ. අර රටක් විදියට අපේ ලොකේෂන් එකට මේවා ඉස්සරහට නැති වෙලා යයි. එතකොට වැඩක් කරන්න තියෙන මිනිස්සුයෙකුටත් මේ වැඩේ කරන්න බැරි වෙයි. ඉස්සලාම් privacy policy ටික කියවන්න. ඊට පස්සේ තමන් අලුතෙන් Gmail address එකක් හදාගන්න, අලුත් phone number එකක් තමන්ගේ ගන්න, ඊට පස්සේ හොඳ wifi ඒ කියන්නේ internet connection එකක් හදාගන්න. තමන්ට laptop එකක් හරි desktop එකක් හරි අනිවාර්යෙන් තියෙන්න ඕනේ Fiverr වගේ දෙයක් කරනවා නම්. ඊට පස්සේ ඉතින් තමන්ම හරියට profile එක හදාගන්න, අනුන්ගේ දේවල් copy කරලා ගන්න එපා. ඊට පස්සේ Fiverr gig එකත් chat GPT එකවත් එහෙම නැතිනම් අනුන්ගේ gig වලින් හොරකම් කරලා ගන්න එපා. chat GPT එකෙන් ගත්තට කමක් නැහැ. ඒත් ඔයගොල්ලෝ වෙනස් කරලා spelling and grammar ටික ඔයගොල්ලෝ හරියට check කරලා ඔයගොල්ලෝ හරියටම Fiverr එකේ gig එක දාන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට orders දෙන්නේ. එහෙම අහුලා ගත්ත කෑලි එකට එකතු කරලා Fiverr එකේ gig එකක් දැම්මා කියලා කවදාවත් orders එන්නේ නැහැ. ඒවා copyright වදිනවා. එහෙම වුණාම ඔයගොල්ලන්ගේ gig එක හංගලා දානවා. pages ගානක් හංගලා දානවා. එතකොට එන මිනිස්සෙක්වත් ඔයගොල්ලන්ගේ gig එක දකින්න නැහැ. එතකොට ඉතින් order එකක් දෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මේ වැඩේ හරියට කරන්න ඕනේ. ඕගොල්ලන්ට පුළුවන් ලංකාවේ YouTube channel වල තියෙන Fiverr සම්බන්ධව කතා කරන channel, ඒ channel වල වීඩියෝ ඕගොල්ලන්ට බලන්න පුළුවන්. ඒ වගේම තමයි පිටරට YouTube videos තියෙනවා, English tutorial තියෙනවා Fiverr ගැන full tutorial. ඒ tutorial ටිකක් ඕගොල්ලෝ self study කරන්න, ඕගොල්ලෝ තොරතුරු හොයන්න. හරිද? ඒ වගේම තමයි ඕගොල්ලන්ට පුළුවන් free Udemy courses තියෙනවා. මේ free Udemy Fiverr courses මේවා ඕගොල්ලෝ බලලා හොඳ අවබෝධයක් මුලින්ම ලබාගෙන මේ වැඩේට වහින්න. අනිවාර්යයෙන්ම මේ වැඩේ සාර්ථක වෙන විදියට වහින්න ආවට ගියාට මේ account හදන්න එපා. මොකද අර වැඩක් කරගෙන යන කට්ටියටත් ඒක අපරාධයක් වෙනවා. ඒක නිසා තමන් මුලින්ම මේ වැඩේ කරන්න කලින් full research එකක් දාන්න, පුළුවන් තරම් self study කරන්න. ඊට පස්සේ වැඩේ හරියටම 100% success වුණාම ඕගොල්ලෝ මේ වැඩේට බහින්න. හරි. ඕක තමයි වීඩියෝ එක. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.